දනට පිනට ලැබී තෙරුවන් සරණයි හැම දෙනාටම. දකුණු ලකින් මුළු ශ්‍රී ලංකාවටම ආශිර්වාද පතා වාර්ෂිකව සිදු කරන ජාතික ඉද්දමල් පූජාව අද සවස හිනිදුම ශ්‍රී සාසනෝදයාරාම පුරාණ මහා විහාරස්ථ ඓතිහාසික බෝධීන් වහන්සේ අභියස සිදු කරන්නට සියලු වැඩ කටයුතු සංවිධානය කරලා අවසන් කරලා තිබෙනවා. අපි ලක්වැසි ලෝවැසි ඔබ සියලු දෙනාටම ආශිර්වාද කරනවා. 22 වෙනි වතාවටත් සිදු කරන ජාතික ඉද්දමල් පූජාවට සියලු දෙනාම සම්බන්ධ වෙන හැටියටත්, ඒ වගේම විශේෂයෙන්ම හිනිදුම පොලිස් ස්ථානය අසල සිට එක පෙරහැරකුත් ශ්‍රී ධර්මපාලතුමා වැඩ සිටපු මහා බෝධිවත්ත අසලින් එක පෙරහැරකුත් පෙරහැර දෙකක් ඔස්සේ විහාරස්ථානයට එකතු වෙමින් සවස 7ට ජාතික ඉද්දමල් පූජාව අපි විහාරස්ථ ඓතිහාසික බෝධීන් වහන්සේ අභියස සිද්ධ කරන්නට බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම දෙරණ මාධ්‍ය ජාලයේ FM Derana, TV Derana, Aruna පුවත්පත ඇතුළු මේ සියලු මාධ්‍ය ජාලයන්ගේ සමන්විතව මාධ්‍ය සත්කාරයෙන් ජාතික ඉද්දමල් පූජාව මෙවර සිද්ධ කරන්නට බලාපොරොත්තු වෙනවා. ඔබ සියලු දෙනාටම ආරාධනා කරනවා එන්න අද හවස ඓතිහාසික හිනිදුම සාසනෝදයාරාම පුරාණ මහා විහාරස්ථ බෝධීන් වහන්සේ අභියස ඉඳගෙන ජාතික ඉද්දමල් පූජාවට අපි හැමෝම ඒකාත්මික වෙමු. හැම දෙනාටම තෙරුවන් සරණයි.